අයිබෝන් කියලා පිළිගන්නවා YT helpers නෙමන්නත් YouTube helpers YouTube channel එකට. ඉතින් අද ඔයාලට කියලා දෙන්න ගන්නේ කොහොමද FILMORA 9 software එක භාවිත කරලා ඔයාගේ channel එකට intro එකක් හදාගන්න කියලා. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕන ඔයාගේ FILMORA 9 software එක open කරගන්න. ඉතින් ඊට කලින් මතක් කරනවා මේ channel එකට එකතු වෙලා නැත්නම් නැම්ම පහින් තියෙන රතු පාට subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. හරි දැන් ඔයාගේ FILMORA 9 software එක run කරගෙන sample class කෙනෙක්ට යන sample class වලට ගියාට පස්සේ මේ සුදු පාට කලර් එක drag and drop කරගන්න ඔයාගේ timeline ඊට පස්සේ ඒක right click කරලා duration එක තප්පර 10ක් වෙනකම් ඩික් කරගන්න. මෙන්න මේ විදිහට මම timeline එකට ගිහිල්ලා දැන් මෙතන තප්පර 10 දාලා okay කරගන්නවා. එතකොට ඔයාලට පේනවා තප්පර 10ක් දැක්කා මේක ඩික් වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ title එකක් add කරගන්න. දැන් මම title එකක් add කරගන්න මෙන්න මේ විදිහට ගොඩක් effects තියෙන titles අපිට දීලා තියෙනවා. ඉතින් මම දැන් මෙන්න මේ title එක add කරගන්නවා. මෙන්න මේ කහපාට title එක මෙන්න මේ විදිහට drag and drop කරගන්නවා මගේ timeline එකේ අලුත්ම track එකකට. හරි ඊට පස්සේ ඒකෙත් duration එක මම තප්පර 10ක් දක්වා මෙන්න මේ විදිහට ඩික් කරගන්නවා. හරි ඩික් කරගත්තට පස්සේ හරි දැන් ඩික් කරගමු. හරි තප්පර 10 දාලා okay click කරන්න. හරි ඊට පස්සේ දැන් ඔයාලා මෙන්න මෙතන preview එකට ගිහිල්ලා title here කියලා තියෙනවා වල වෙන්නේ නැති. ඒක double click කරලා මෙන්න මේ title එක ඔයාගේ නම දැන් දාගන්න ඔයාගේ channel එකේ නම මෙන්න මෙතෙන්ට add කරගන්න ඕන. හරි දැන් මම මගේ කලින් channel එකේ නම add කරගන්නවා SL Quick Show කියලා. හරි ඒක add කරගත්තට පස්සේ ඔයාලට පේනවා යටින් තවත් තියෙනවා your text here කියලා පොඩි එකක්. ඒකට මම double click කරගෙන මෙන්න මේ විදිහට ඒකත් edit කරගන්නවා. හරි ඒකට මම දානවා YouTube channel කියලා. මෙන්න මේ විදිහට YouTube channel කියලා type කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක play කරලා බලන්න. තව මේක වැඩි ඉවර නැහැ. අපි ඉස්සරහටම ආව ගන්න කියලා බලමු. ඔහම වැඳලා ඉන්න වීඩියෝ එකත් එක්ක. හරි දැන් මේක අපි play කරලා බලමු. ඒ වලට පේනවා මෙන්න මේ විදිහට තමයි preview වෙන්නේ. හරි දැන් අපිට කරන්න තියෙන්නේ මේකට ඔයාගේ නම display වෙන විදිහට තවත් title එකක් add කරගෙන ඔයාලා play head එක මෙන්න මේ විදිහට තප්පර 5ක් දක්වා මෙන්න මේ විදිහට පහට ගෙනියන්න. තප්පර 5ට ගෙනියන්න. හරි දැන් මෙතෙන්ට අපිට පුළුවන් ඔය නම display වෙන විදිහට දාන්න ගොඩක් effects තියෙන titles අපිට FILMORA වලින් දීලා තියෙනවා. ඉතින් මම මෙන්න මේ title එක add කරගන්නවා. මෙන්න මේක හොඳයි කියලා හිතන්නේ මම මෙන්න මේක add කරගන්නවා. ඒකත් අලුත් track එකකට ගෙනින් දාන්න. ඊට පස්සේ ඔයාලට ඒකත් පුළුවන් කලින් විදිහටම double click කරලා edit කරගන්න. මම ඒකත් මෙන්න මේ විදිහට double click කරලා edit කරගන්නවා. හරි ඒකට මගේ නම මෙන්න මේ විදිහට දාගන්නවා HGK 19 කියලා. ඉතින් ඇඩ් කරගත්තට පස්සේ නම ඔයාලට පුළුවන් මේක පොඩ්ඩක් zoom in out zoom in කරලා මෙන්න මේ විදිහට position කරගන්න. මෙන්න මේ විදිහට. හරි දැන් අපිට පොඩ්ඩක් play කරලා බලන්න පුළුවන් මෙන්න මේ විදිහට මොකද කොහොමද මේක display වෙන්නේ කියලා. මෙන්න මේ විදිහට display වෙනවා ඔයාලට පේනවා. ඉතින් තව මේකේ අපි add කරගන්න දේවල් ගොඩක් තියෙනවා. ඉතින් දැන් අපි මේකට add කරගන්න යන්නේ translation එකක්. මෙන්න මේ විදිහට play head එක මුලට ගෙනියන්න. හරි play head එක මුලට ගෙනිච්චට පස්සේ මෙන්න මේ වගේ
ට්‍රාන්ස්ලේෂන් ගොඩක් තියෙනවා කලර්ෆුල්. ඉතින් අපිට ඒකක් ඇඩ් කර ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම මෙන්න මේක වෙලාවට දාලා පෙන්නන්න. මෙන්න මේ drag and drop කරගන්න මේන් ක්ලිප් එකට. හරි වලට වෙන ඉතින් ඒක මම ඩිලීට් කරගන්නවා. මොකද ඒක නෙමෙයි මම මෙතෙන් දාන්න යන්නේ. මෙන්න මේ විදිහට ට්‍රාන්ස්ලේෂන් එක පොඩ්ඩක් ක්ලික් කරලා මෙන්න මේ ඩිලීට් කරගන්න. හරි මම අද දාන්නේ මෙන්න මෙතන මේ stripe එකක් ඔය එකක් තියෙනවා. ඉතින් එන්නේ ඒක තමයි. ඒක මෙන්න මේ විදිහට drag and drop කරගන්න ඇඩ් කරගන්න. හරි වලට පේනවා ඇති intro එකේ පටන් ගන්න තැන ඉතින් හදාගන්න ඉවරයි. අපි දැන් අවසාන හරිය හදාගමු. මෙන්න මේ හරියටත් අපි intro එකක් දාගමු. ඉතින් transition එකක් දාගමු. අපිට මෙන්න මේ විදිහටම මෙන්න මේ transition එක ඇඩ් කරගන්නවා. හරි දැන් අපිට ප්ලේ කරලා බලන්න පුළුවන් කොහොමද මේක ඩිස්ප්ලේ වෙන්නේ කියලා. හරි දැන් අපි intro එක මෙන්න මේ play head එක ආයෙත් මුලට ගෙනහිල්ලා effect එකක් add කරමු. මෙන්න මෙතන ඔයාලට වෙන effect කියලා එකක් තියෙනවා. මම ඒකට ගිහිල්ලා මෙන්න මේ rainbow එක වගේ effect එකක් තියෙනවා. ඒකේ නම මෙන්න මේ radio effects කියන එක මුන්න එක අපි අලුත් track එකකට add කරගෙන timeline එක මෙන්න මේ duration එක වැඩි කරනවා තප්පර 10ක් වෙනකම්. ඊට පස්සේ play කරලා බලමු. දැන් ඔයාලට මෙන්න මේ විදිහට තමයි ඔයාලගේ channel intro එක display වෙන්නේ. හරි දැන් ඉතින් මේක ගොඩක් දුරට හදාගෙන ඉවරයි. දැන් අපිට කරන්න තියෙන්නේ මෙන්න මේකට audio එකක් නැත්නම් mp3 file එකක් add කරලා sound එකක් දාමම මේ විදිහට මම දාන audio එක import කරගන්න. ඉතින් ඔයාලට මේ audio file එකම දාගන්න පුළුවන්. මම මේක මගේ drive එකට upload කරලා download link එක දාලා තියන්න දවසකින් විතර. දැන් ඔයාලට play කරලා බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි display වෙන්නේ. හරි ඉතින් දැන් ඔයාලා YouTube channel එකට intro එකක් හදාගෙන ඉවරයි. ඉතින් මතකද මගේ YouTube channel එක subscribe කරලා එකතු වෙන්න. ඊට කලින් ඔයාලා මෙතන මේ render කියන එක කරලා ඔයාලට පුළුවන් මේක rendering හදාගෙන ඊට පස්සේ මෙතන export කරගන්න පුළුවන්. ඔයාලගේ resolution එක දීලා. දැන් මම මේක export කරන්න යන්නේ නැහැ. ඉතින් මම export කරපු එකක් තියෙනවා. ඒක මම ඔයාලට දැන් දාලා පෙන්නන්නම්. හරි දැන් මතක් කරනවා ඔයාලට නැවතත් මගේ channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් ඔයාලට පුළුවන් අතපොත subscribe button එක click කරලා මාත් එක්ක එකතු වෙන්න. ඉතින් මම දැන් play කරලා පෙන්නන්න හදාගත්ත වීඩියෝ එක. හරි මෙන්න මේ විදිහට තමයි ඔයාලගේ intro එක දැන් display වෙන්නේ. ඉතින් වීඩියෝ එක බලුවාට ස්තුතියි. සුබ දවසක්. ආයෙත් හමුවෙමු අලුත්ම වීඩියෝ එකකින්.